අයිපුවන් කියලා පිළිගන්නවා ඒස් ඊටෙච් වෙතින් එන තවත් වීඩියෝ එකක් සමග. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ටෙක්නිකල් වීඩියෝ එකක්. ඒ කියන්නේ ඇප් එකක් ගැන. මේ ඇප් එකෙන් අපට කරන්න පුළුවන් අපගේ data. ඒ කියන්නේ day night time day time කියලා අපට බෙදලා තියෙනවා. ඒකෙන් night time data අපි කොහොමද day time වෙලාවේ යූස් කරන්න කියලා. ඉතින් මේක ඔබ අපේ channel එක අලුත් නම් දැන්මම අපේ subscribe button එක click කරලා bell icon click කරන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ එකක් ඔබට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඔයා play store එකට ගිහින් type කරන්න every timer කියලා. මෙන්න මේක තමයි ඇප් එක. every timer කියලා play store එකෙන් download කරගෙන ඔබට බලා ගන්න පුළුවන් මේක apps වලට support කරනවා. ඒකට අපිට time තියන්න පුළුවන්. auto on වෙන්න off වෙන්න. ඊළඟට මේකේ අපිට wifi වලින්ත් පුළුවන්, bluetooth පුළුවන්, mobile data පුළුවන්. ඊළඟට vibrate තියෙන වෙලාවට අපිට පුළුවන් sound mode ඒ වගේම අපිට වැදගත්ම වෙන්නේ එක් wifi නැත්නම් mobile data කියන option එක. ඉතින් මේකට ගිය හැටි අපිට මෙතන මේ ධන ලකුණ තියෙන කහපාර dot එකෙන් අපිට time එකක් දෙන්න පුළුවන්. ඒ වගේම අපිට කොයි වෙලාවෙද අපිට දැන් සාමාන්‍යයෙන් any time night time on වෙන්නේ රාත්‍රියේ 12ට. 12 ඉඳන් උදැසන 8 දක්වා තමයි වෙන් කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් අපිට දෙන්න පුළුවන් මෙතන අපිට time එක අපිට කැමති වෙලාවක් දාගන්න පුළුවන්. ඉතින් මේ වගේම වෙනස් කරගන්න පුළුවන් මේ ඊතල වලින් මේ ආකාරයට. ඉතින් මේ වගේ කැමති වෙලාවක් දීලා off එකක් දෙන්නත් පුළුවන්. කීයද මේක ඉවර වෙන්න ඕන කියලා. ඉතින් මම මේ වගේ ඔය කළා ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට ඔකේ කරන්න තියෙන්නේ. ඉතින් මේකෙන් අපිට අපගේ ඉතුරු වෙන night time data රැනිදි මරාගෙන ඉන්න ඕන. මේ ඇප් එක මගින් අපිට night time data use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙවැනි apps technical video ඔබට ගෙන්වා ගැනීම හැකියාව තියෙන්නේ අපගේ channel එකට ඇවිත් subscribe button එක ඔබලා bell icon click කිරීමේ තිබීමේ. ඉතින් මෙවැනි තවත් වීඩියෝ එකක් ඔබ වෙත ඉතා ඉක්මනින් ගෙනීමේ නිමිත්තෙන් අද සමුගන්නවා. සුබ දවසක්.